සුබ දවසක් SL Simple Tech YouTube channel එකට ආව ආදරෙන් පිළිගන්නවා. මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Karaoke හදන ගැන. මේකට මම පාවිච්චි කරන්නේ software එකක්. මේ software එකට ඔයාගේ සින්දුව දැම්මම vocals ඇහෙන්නෙම නැහැ. ඉතින් මේක ගොඩක් වාසි නිකන් හදනවට වැඩිය. අපි එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඔයා දැන් යන්න Google එකට ගිහලා ගහන්න splitter.ai කියලා. මම මේකේ link එක description එකේ දාලා තියෙනවා. ඔයා එතනින් යන්න. ඊපස්සේ මෙතන උඩින් පේන splitter.ai AI audio processing කියලා ආයෙ click කරගන්න. ඊපස්සේ ඔයාලට මේ වගේ interface එකක් තමයි පේන්නේ. ඊපස්සේ ඔයාලට මෙතන පේනවා drop song here කියලා. ඔයාලට මෙතන 5 step කියලා තියෙනවා. මම 5 step එකෙන් තමයි කරන්න යන්නේ. ඔයාලට මෙතන 2 step කියලා තියෙනවා. මේ 2 step එකෙන් කරන්නේ එකක් වගේ vocal විතරක් ගන්නවා, අනිත් එක music එක විතරක් ගන්නවා. මේකෙන් කරන්න ගොඩක් lazy. ඒත් මම අද කරන්නේ 5 step එකෙන් 2 step එක free trial එකක් විතරයි. ඒක අවශ්‍ය මේවා විතරයි මම කරන්නේ. ඒක ගොඩක් වෙලා නැති නිසා මේ ඉතින් අපි 5 step එකෙන් කරමු. මම දැන් මෙතන drop song here එකෙන් තමයි click කරගන්නවා. ඊට පස්සේ මේ වගේ ඔයාගේ තිබ්බ සින්දුව දාන්න ඕනේ. මම ස්වර්ණපාලී කියන සින්දුව තමයි දාන්නේ. ඊට පස්සේ මෙතන පේන අප්ලෝඩින් කියලා. ඊට පස්සේ මේ වගේ ඇඩ් එකක් එනවා. ඔයා මේ ඇඩ් එකට මොනවා ක්ලික් කරන්න එපා. ඊට පස්සේ මේ ඒක අයින් කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා we are working on it කියලා. ඔයාලට email address දෙන්න අවශ්‍ය නැහැ. was 2 step එකෙන් කරොත් ඔයා ඊමේල් එක දීලා ඔයාට ඒක දාගන්න පුළුවන්. ඊට පස්සේ ඒක හරි ගියා. ඊට පස්සේ ඔන්න මෙතන පේනවා my uploads කියලා තියෙනවා. ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ වගේ එකක් පෙන්නනවා. ඊට පස්සේ මෙතන මේ මම ඩවුන්ලෝඩ් කරගත්ත එකක් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ පේනවා bass drums other piano vocals කියලා. ඔයාලට කරන්න තියෙන මේ පහම ඩවුන්ලෝඩ් කරගන්න. vocals ඕන නැත්නම් ඔයාලට ඒක ඩවුන්ලෝඩ් නොකර ඉන්න පුළුවන්. මම දැන් මේ පහම ඩවුන්ලෝඩ් කරගන්නවා. හරි, මම දැන් පහම ඩවුන්ලෝඩ් කරා. දැන් මම මේකෙන් අයින් වෙනවා. දැන් මම මගේ වීඩියෝ එඩිටින් software එක ඕපන් කරගන්නවා. ඔයාට තියෙන වීඩියෝ processing software එක ඔයා ඕපන් කරගන්න. හරි, දැන් ඕපන් කරා. ඊට පස්සේ මම new project කියන එකට ගිහිල්ලා මම අර ඩවුන්ලෝඩ් කරගත්ත පහ මෙතනට දාගන්නවා. මම දැන්ට vocal එක දාගන්නේ මොකද ඔයගලන්ට මම පෙන්නන්න ඕන නිසා. දැන් මම vocals ටික නැතුව අනිත් ටික මම මේකට දාගන්නවා. ඔයා මේවා යටින් දාගන්න. හරි, මම දැන් හතරම දාගත්තා. දැන් බලමු අපේ Karaoke එක කොහොමද කියලා. ඔයාලට දැන් දැක්කා ඇති vocals ඇහෙන්නෙම නැහැ. අර පොඩක් ස්වර්ණපාලී කියන පටන් ගන්න තැන විතරක් පොඩ්ඩක් ඇහුණා. ඒ ටික එච්චර එහෙම ලොකුවට ඇහෙන්නෙත් නැහැ. අර ටික නම් ඇහුණෙම නැහැ. ඔයා දැක්කා. ඉතින් ඔයාට මේ වගේ ගිහිල්ලා මෙතනින් export කරගන්න පුළුවන්. ඔයාට export කරගෙන ඔයාට හදාන්න පුළුවන්. නැත්නම් ඔයාට කරන්න පුළුවන් ඔයාගේ දැන් අර vocals එකත් එක්ක ගන්න. vocals එකත් එක්ක අරගෙන ඔයා ඒ අනුව වීඩියෝ එකට ලිරික්ස් හදලා ලිරික්ස් හදුවට පස්සේ ඔයා මේ වෝකල් එකේ ගන්නට ලිරික්ස් හදන්න. ඊට පස්සේ ලිරික්ස් හදුවට පස්සේ ඔයා ඒ වෝකල් එක ඉවත් කරන්න ඕනේ. එතකොට ලස්සන මේකක් හැදෙනවා. ඉතින් මේකයි මගේ වීඩියෝ එක. හොඳයි කියලා හිතනවා නම් subscribe කරන්න.
අමතක කර යාළුවන්ට මේක ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. අපි එහෙනම් ආයෙත් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.